Welcome everyone. අපි මේ වීඩියෝ එකෙන් බලමු CSS syntax එක කියන්නේ මොකක්ද කියලා. syntax එක කියලා කියන්නේ වචන කාණ්ඩ එහෙම නැත්නම් ඒ ප්‍රෝග්‍රෑම් එකට අදාළ ග්‍රැමර් එක නැත්නම් sentence කොහොමද හසුරවන්නේ කියන එකයි. උදාහරණයක් විදිහට කිව්වොත් ඒ ප්‍රෝග්‍රෑම් එකට අදාළව ඒ software එක develop කරන නැත්නම් ප්‍රෝග්‍රෑම් එක develop කරපු අය විසින් කලින් අඳුරලා දීලා තියෙනවා මෙන්න මේ විදිහට type කරොත් නැත්නම් මෙන්න මේ විදිහට ප්‍රෝග්‍රෑම් කරොත් ඔයාලට මෙන්න මේ විදිහට output එකක් එයි කියලා. අන්න ඒක තමයි සරලවම කිව්වොත් syntax එක කියලා කියන්නේ. දැන් CSS වලදී උදාහරණයක් විදිහට සරල syntax එක මෙන්න මේ විදිහට හඳුනන්න පුළුවන්. ඒ කියන්නේ CSS වල මූලිකව syntax එක කොටස් දෙකක් තියෙනවා. එකක් selector. ඊතුරු කොටස declaration එක. declaration එක තව කොටස් දෙකකට බෙදෙන එක තමයි property එකක් හා value එකක් කියලා. උදාහරණයක් විදිහට මේකේ select එක වෙන්නේ මෙන්න මේ p අකුර. ඒ කියන්නේ මොකක්ද කියන එක තමයි අපි තෝරගන්නේ. මෙන්න මේ paragraph එක තමයි මේකේ select එක. අපි select කරන එක. ඊටු කොටස මේ curly bracket නැත්නම් සංගල වරහන් දෙකක් ඇතුලේ opening bracket එකයි closing bracket එකයි අතර අපි ලියන කොටස තමයි මේකේ declaration එක. එහෙම නැත්නම් මේකට අදාළව අපේ ඊටු කොටස වෙන්නේ. මේ declaration එක අපිට බෙදන්න පුළුවන් මුලික කොටස් දෙකකට. එකක් තමයි property එකක්. ඔය නිල් පාටින් පෙන්වන්නේ properties. ඒ වගේම කොළ පාටින් පෙන්වන්නේ ඒකට අදාළ values. හැම property එකක් නැත්නම් value එකක් අඩංගු කොටසක් අපි double dot එකක් නැත්නම් තිද්දයකින් තමයි බෙදන්නේ. ඒකෙන් වම් අත පැත්තට එන්නේ properties, දකුණු අත පැත්තට යන්නේ values. ඒ වගේම හැම declaration එකක්ම semicolon එකකින් ඉවර කරන්න ඕනේ. දැන් මෙතන declaration දෙකක් තියෙනවා. එකක් color කියන එක red කරන කොටසයි ආයි font size එක pixel 40ක් කරන්නයි. ඊළඟට මේ declaration සමහර ඒවා වල මේක අදාළ value එක තවදුරටත් කියනවා නම් unit එකක් තියෙන පුළුවන්. දැන් මේකේ pixel 40යි කියන එක px වලින් පෙන්නනවා මේක unit එක ඒකක. ඒකද අපි බොහෝ විට space එකක් තියන්නේ නැහැ. space එක තිබ්බොත් සමහරට errors එන්න පුළුවන්. අපි කරන්නේ ඒක කෙටි කරලා එකටම ලියනවා. දැන් ඔයාලට තේරෙනවා ඇති syntax එක කියන්නේ මොකක්ද කියලා. තවදුරටත් කියනවා නම් මේ කොටසක් එහෙම නැත්නම් මේ curly bracket එක අතර තියෙන කොටස අපි කියනවා declaration group එක කියලා. ඒ මේකේ declaration ගොඩක් තියෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතන හැම semicolon එකකින්ම එක declaration එකක් ගන්න වෙනවා. මෙතන declaration දෙකක් තියෙනවා. ඔයාලට පැහැදිලි ඇති select එකක් ඒ වගේම declaration එකකින් තමයි CSS syntax එක සමන්විත වෙන්නේ. CSS syntax එක declaration part එක සමන්විත වෙනවා මේ නිල් පාටින් පෙන්වන property එකයි කොළ පාටින් පෙන්වන value එකයි. හරි. thank you අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු මොකක්ද මේ select එක කියන්නේ කියලා.